කොහොමද ඔයාලට ඉතින් මගෙන් ගොඩ දෙනෙක් අහනවා මෙන්න මේ ડોક્ટર රෂල් බ්‍රෑන්ඩින් ගැන විශේෂයෙන්ම මම වීඩියෝ එකද ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගත්තා මම යූස් කරපේ කියන්නේ මම නයිට් ටයිම් එකට යූස් කරපු ප්‍රොඩක්ට් ගැන ඔයගොල්ලන්ට ඒ කියන්නේ මගේ ස්කින් එක හදාගන්න මම යූස් කරපු ප්‍රොඩක්ට් වලින් මේ ડોક્ટર රෂල් විටමින් සී සිරම් එක මම යූස් කරා කියලා ඉතින් ඒකෙදි ගොඩ දෙනෙක් අහලා තිබ්බ දෙයක් තමයි මේ සිරම් එක ගැන රිව්යු එකක් ගේන්න කියලා මොකද මම බොටල්ස් 8ක් 9ක් වගේ එක දිගට යූස් කරපු කෙනෙක් විශේෂයෙන්ම ඒගොල්ලන්ගේ සුදින් ජෙල් එක මම යූස් කරලා තියෙනවා ඒ වගේම විටමින් සී නයිට් ක්‍රීම් එකත් මම යූස් කරලා තියෙනවා ඉතින් ඒ නිසා ඔන්න අද හේතුණා මම මේ ડોક્ટર රෂල් බ්‍රෑන්ඩ් එක ගැන කතා කරන්න ඕනි කියලා විශේෂයෙන්ම ඒගොල්ලන්ගේ සිරම් එක ගැන ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා සිරම් එක ගන්න ඉන කෙනෙක් නම් ඔන්න අරගෙන try කරලා බලන්න ඊට කලින් full review වීඩියෝ එක බලලා ඉන්න එහෙනම් ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න අපේ වීඩියෝ එකට ඉතින් කියන්න ඕනේ ડોક્ટર රෂල් කියලා කියන අපිට බය නැතුව යූස් කරන්න පුළුවන් හොඳම හොඳ බ්‍රෑන්ඩ් එකක් ඒ වගේම තමයි හොඳ ක්වොලිටි බ්‍රෑන්ඩ් එකක් සහ බ්ලීච් මේ වගේ දේවල් තියනවාද කිමිකල්ස් තියනවාද ස්කින් ඩැමේජ් වෙයිද කියලා කොයිම වෙලාවකවත් ඕගොල්ලන්ට හිතන්න ඕනේ නැහැ මොකද ડોક્ટર රෂල් කියලා කියන ගොඩාක් හොඳ ක්වොලිටි එකකින් මැනුෆැක්චර් කරන ඒ වගේම තමයි මේ බ්ලීච් මේ වගේ හරි ස්කින් එක ඩැමේජ් කරන කිමිකල්ස් වර්ග ඇඩ් වෙලා නැති හොඳ බ්‍රෑන්ඩ් එකක් ඒ නිසා ඔයගොල්ලෝ බය වෙන්න ඕනේ නැහැ මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න මේක හොඳ විශ්වාසයෙන් යූස් කරන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක් ඒ වගේම තමයි ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ડોક્ટર රෂල් ප්‍රොඩක්ට් ගත්තදී ඔරිජිනල් එක ගන්න මොකද මේ වෙද්දී මේ ડોક્ટર රෂල් එකේ ඕන තරම් ෆේක් ප්‍රොඩක්ට් තියෙනවා. ඉතින් ඇත්තටම දැන් බියුටි ෂොප් වල උනත් මේක හරි පහසියෙන් හොයා ගන්න පුළුවන් සමහර වෙලාවල් වලට මේක ෆේක් ඒවා තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් එක ගන්න ඕගොල්ලන්ට පුළුවන් බාකෝඩ් ස්කෑන් කරලා බලන්න. ඒ වගේම තමයි හොඳ විශ්වාස දැනගින්. ඒ කියන්නේ වෙබ්සයිට් එකකින් ඕඩර් කරන්න පුළුවන්. ඇතැම් වෙබ්සයිට් වල ෆේක් ඒවා තියෙනවා. හැබැයි හොඳ වෙබ්සයිට් තියෙනවා. මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න වෙබ්සයිට් කීපලා ඕගොල්ලන්ට පුළුවන් එකෙන් try කරලා බලන්න අරගෙන එවගේම තමයි ෂොප් එකකින් ගන්නවා නම් ඒත් ඔයගොල්ලන්ට 100%ම විශ්වාසවන්ත තැනකින්ම අරගන්න. ඒ වගේම තමයි කියන්න ඕනේ ඔයගොල්ලෝ මේ ප්‍රොඩක්ට් එක ගත්තේ දැන් මේකේ ප්‍රයිස් එකත් මම කියන්න සාමාන්‍ය 1200 වගේ ඉඳලා ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් 1200ට 1300 600 700 එතකොට 2000ටත් වැඩි ගණන් වලට මේක තියෙනවා. ඒක ඇත්තටම දැන් බියුටි ෂොප් වලත් ඒක වෙනස් වෙනවා. ඒ වගේම අපි ඔන්ලයින් ගත්තොත් එතකොටත් මේ ප්‍රයිසස් වෙනස් වෙනවා. එකම ප්‍රයිස් එකට නෙමෙයි තියෙන්නේ ප්‍රයිසස් අඩු වැඩි වෙනවා. ඔයගොල්ලෝ ප්‍රයිස් එක මත ඉඳගෙන මේක ඔරිජිනල්ද ෆේක්ද කියලා තීරණය කරන්න එපා. හොඳට හොයලා බලලා අරගන්න. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් මැනුෆැක්චර් කරන්නේ චයිනාවල. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති මේ බොටල්ස් එකේ ගහලා තියෙනවා මේඩ් ඉන් PRC කියලා. මෙන්න මෙතන සඳහන් වෙනවා මේඩ් ඉන් PRC කියලා. ඉතින් PRC කියලා කියන්නේ චයිනා කියන එක. ඒ නිසා ඔයගොල්ලෝ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ විදිහට සඳහන් වෙනවා නම් ප්‍රොඩක්ට් එක අරගෙන යූස් කරන්න. ඒක විතරක් මදි. මම අර කලින් කෝ වගේ බාකෝඩ් ස්කෑන් කරලා ඉතින් හොඳට චෙක් කරලා අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේක යූස් කරන්න. ඉතින් මම ડોક્ટર රෂල් එකේ එන මේ විටමින් සී සිරම් එකෙන් 8ක් 9ක් වගේ යූස් කරලා තියෙනවා. ඇත්තටම මම යූස් කරපු ප්‍රොඩක්ට් ඒ කියන්නේ ඔය සිරම්ස් ඉවර වුණු බොටල්ස් ඔක්කොම මගේ නංගි ළඟ තියෙනවා. මොකද එයා ඒවට එක එක දේවල් දාලා යූස් කරනවා. එයා ළඟ ඒ ඔක්කොම බොටල්ස් ටික තියෙනවා. විශේෂයෙන්ම මම නයිසිනමයිඩ් එකක් යූස් කරලා තියෙනවා. ඒගොල්ලෝ බොටල්ස් දෙකක් තුනක් වගේ ඒකක් තියෙනවා එයා ළඟ. ඒ වගේම තමයි මම සූදින් ජෙල් එක යූස් කරලා තියෙනවා. ගොඩක් වෙලාවට මම පැකේම හදාද ඔයගොල්ලෝ දැකලා ඇති මම මේ කප් වල තමයි හදන්නේ. එතකොට ඒගොල්ලෝගේ නයිට් ක්‍රීමුත් මම යූස් කරලා තියෙනවා. ඒ කප්ස් එමත් නංගි ළඟ තියෙනවා. එයා එකතු කරනවා. ඒ ඉස්සර ඉඳලා මම යූස් කරපු ප්‍රොඩක්ට්. මොකද ඒවා ලස්සන අර ඔරෙන්ජ් කලෙකින් එනවා සහ ඩ්‍රොප් එකක් දෙනවා. ඔන්න ඔය දේවල් එක කොහොම හරි මම සිරම් එකෙන් 8ක් 9ක් වගේ යූස් කරලා තිබුණට හරියටම ගන්න මතක නැහැ. කොහොම හරි මම 5කට වඩා නම් යූස් කරලා තියෙන තරම් බොටල්ස් ගොඩක් තියෙනවා. මොකද මම කැරට් ඔයිල් එතකොට ටියුමරික් ඔයිල් මම ඒ ඉවරුණු සිරම් බොටල්ස් වලට දාලා තමයි මම යූස් කරේ. මොකද මම ඒ දෙවලුත් යූස් කරලා තියෙනවා නැචරල් ඔයිල් වර්ග විදිහට. ඉතින් මේ සිරම් එක ගැන කතා කරොත් මේකේ පැකේජින් එක මම ඔයගොල්ලන්ට දාන්නම් මෙතන ස්ක්‍රීන් එකේ. මෙන්න මේ වගේ තමයි පැකේජින් එක එන්නේ. මේ බොක්ස් එක ඉටි කොලෙකින් වගේ කවර් කරලා තියෙන්නේ. වගේම තමයි ගොඩක් ආරක්ෂා කාර්ය මේක හොඳට මේක ඒගොල්ලෝ මේක ඇතුලේ රඳවලා තියෙනවා. ඒ වගේම තමයි ඒක අපිට ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ තැඹිලි පාට ටින්ට් එකකින් කියන්නේ ඔරෙන්ජ් කලර් ටින්ට් එකකින් තමයි මෙන්න මේ විදිහට තමයි බොටල් එක එන්නේ. ඉතින් මේකේ සඳහන් වෙලා තියෙනවා උඩ ડોક્ટર රෂල් කියලා. ඒ වගේම තමයි විටමින් සී බ්‍රයිටනින් ඇන් ඇන්ටි ඒජින් ෆේස් සිරම් කියලා. විශේෂම දේ තමයි මේක උගාට අවුරුදු 30ට වැඩි නම් අපි දන්නවනේ ඇන්ටි ඒජින් ප්‍රොඩක්ට් එක අවුරුදු 30ට වැඩි කෙනට යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳයි.
මොකද අවුරුදු 30ට වැඩි වෙද්දි ස්කින් එකේ ප්‍රශ්න එනවා ගොඩක්. ඉතින් ඒ නිසා ඒ වගේ කෙනෙක් යූස් කරන්න පුළුවන්. ඊට අඩු කෙනෙක්වත් මේක යූස් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මේක ෆේස් සිරම් කියලා යූස් කළා ඒගොල්ලෝ තියනවා සදාහන් කළා තියනවා. ඒ වගේම ඒගොල්ලෝ කියලා තියනවා මේකේ හයිඩ්‍රොලික් ඇසිඩ් අන්තර්ගත වෙලා තියනවා කියලා. ඒ වගේම ඇන්ටි ඒජින්, බ්‍රයිටින්, ෆර්මින්, රිපෙයා, ප්‍රොටෙක්ටින්, ඒ වගේම ඉම්ප්‍රූව් ස්කින් ඉලාස්ටිසිටි කියලා සදාහන් කළා තියනවා. ඒ කියන්නේ සමයේ තියෙන ඇදෙන සුළුභාවය වැඩි කරන්න, ස්කින් එකට හොඳ ෆර්ම් ගතියක් දෙන මොයිස්චර් ගන්න වගේ මිස්කින් කලයක හරිම ලස්සනට වැඩි කරන්න මේ ප්‍රොඩක්ට් එකෙන් පුළුවන් හොඳ කලයක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කාලයක් යූස් කරද්දී ගොඩ ආයේ තියෙනවා චුටි චුටි ඩොට්ස් විදිහට ලප දෙනවනේ මූණේ. මේ තත්ත්වය හරියටමනේ අඩු කර ගන්න පුළුවන්. ඒ කියන්නේ එක පාටම අද යූස් කළා හෙට වෙද්දී අඩු වෙන්නේ නැහැ. හැබැයි කාලයක් යූස් කරද්දී මේවා ටිකෙන් ටික ෆේඩ් වෙනවා විටමින් සී වලින්, මොකද හයිඩ්‍රොලික් ඇසිඩ් වලින්. ඒ වගේම තමයි ඇතැම් අයගේ තියෙනවා සන් ටෑන්, ඒ වගේම අනිවන ස්කින් ටෝන්, අන්න ඒකටත් මේක ගොඩාක් හොඳයි. ඒ වගේම තමයි මේ පැත්තේ, ඒ කියන්නේ ඉතහා පැත්තේ මේක සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ බෙනිෆිට්ස් සඳහන් කරලා තියෙනවා. ස්කින් එකේ ටෙක්චර් එක වැඩි කරනවා. ඒ වගේම තමයි සන් ස්පොට්ස්, ඒ වගේම ඩිස්කලරේෂන් තියෙනවා නම් මේ දේවල් වලට මේක හොඳයි කියලා. ඒ වගේම තමයි ස්කින් එක ගොඩක් වැඩි ඩ්‍රයි වෙලා තියෙනවා නම් මේ ඩ්‍රයිනස් ගැතිය නැති කරලා හොඳ පෝෂණයක් දෙන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මේ විදිහට ගොඩාක් ඇන්ටිඔක්සිඩයිට් ගොඩාක් දේවල් මේකේ ඇතුළත් වෙලා හදලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ මිලිලීටර් 50ක ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙනවා. Made in PRC. ඉතින් මිලිලීටර් 50කට මේක මේ ප්‍රයිස් එකට පාඩු නැහැ. මොකද මිලිලීටර් 50ක් අපිට මාස දෙකක් දෙකමාරක් උනත් යූස් කරන්න පුළුවන්. විශේෂම ආගේ ෆේස් එක, ඒ වගේම neck එකේ විතරක් නම් ගන්න මේකෙන් drops දෙක තුනක් හොඳටම ඇති. හොඳ coverage එකක් තියෙන product එකක්. හැබැයි ටිකක් මේ areas වල දැන් මම නම් පගුල මේ හැම area එකම ගන්නවා. ඒතකොට ටිකක් ඉක්මනට මගේ ඉවර වෙනවා. හැබැයි යූස් කරන විදිහත් එක්ක ඔයාලට මේක වැඩි කාලයක් යූස් කරන්න පුළුවන්. විශේෂයෙන් මාසෙක හැමර දෙකක් තුනක් උනත් යූස් කරන්න පුළුවන්. මොකද මිලිලීටර් 50ක් තියෙනවා. ඉතින් ඇත්තටම ඩ්‍රොප් දෙකක් තුනක් වගේ තමයි මේකෙන් අවශ්‍ය වෙන්නේ. ඒ වගේම මම කියනනම් දැන් ඔයා මේ විටමින් C සිරම් එකක් යූස් කරනවා නම් ඔයාට මේක ෆේස් එකට යූස් කරන්න ඕනේ හරිම විදිහ මොකද්ද කියලා. සාමාන්‍යයෙන් විටමින් C සිරම් එකක් අපි යූස් කරද්දී හොඳම ටයිම් එක තමයි ඊවිනින්, එහෙම නැත්නම් නයිට් ටයිම් එක. මොකද විටමින් C කියලා කියන්නේ ටක් ගාලා ඔක්සිඩයිට් වෙන දෙයක්. ඒ කියන්නේ අපි මේක වාතයට නිරාවරණය වුණ ගම මේ විටමින් C වල තියෙන ඒ ගුණය අඩු වෙන්න බලනවා. ඒ කියන්නේ ඔක්සිඩයිට් වෙනවා. ඒ නිසා හොඳම දේ තමයි ඊවිනින් හරි නයිට් ටයිම් එකේදී හරි විටමින් C සිරම් එකක් ක්‍රීම් එකක් ඔයා යූස් කරන එක. ඒකට වඩාත් හොඳයි නයිට් ටයිම් එකට ඔයාගේ නයිට් ටයිම් ස්කින් කෙයාර් රුටින් එකට විටමින් C ඇඩ් කරගන්න. ගොඩක්වරම අවුවට උදේටම යූස් කරන්න තේරුමක් නැහැ. මොකද ඒකට හේතුව තමයි ගොඩාක් රස්නේ, මේ රස්නේත් එක්ක කොහොමත් විටමින් සී ඔක්සිඩයිට් වෙලා යනවා. ඒක නිසා ඊවිනින් ඕ නයිට් ටයිම් ඔයාට පුළුවන් මේක යූස් කරන්න. සහ මේක උගලන්ට තවසට දෙවතාවක් යූස් කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වුණාට මගේ රෙකමෙන්ඩේෂන් එක යටතේ සහ මම යූස් කරපු විදිහත් එක්ක මට රිසල්ට් ලැබුණා. මම නයිට් ටයිම් රුටින් එකේ තමයි මේක යූස් කරේ. ඒ වගේම ඔයා දැන් මේකෙන් මේ ඩ්‍රොපර් එක ඇරලිවර වෙලා මේක ඩ්‍රොපර් එක මේ විදිහට ෆේස් එකේ ගාවන්න එපා. මොකද අපි ෆේස් එක ක්ලීන් කරාට පස්සේ මේ ෆේස් වොෂ් වෙන්න පුළුවන්, ක්ලෙන්ස් වෙන්න පුළුවන්, අපේ මූණ තියනවා නැත්නම් වතුර තියෙන්න පුළුවන්. ඒකට මේ දේවල් ඩ්‍රොපර් එක ගෑවිලා අපි මේ බොටල් එකට ඒක දාද්දි ඒ දේවල් එක මික්ස් වෙනවා. ඉතින් ඒ නිසා ප්‍රොඩක්ට් ඈතින් තියලා මූණට දාන්න, එහෙම නැත්නම් අතට අරගෙන ප්‍රොඩක්ට් අනින් තැන ඇප්ලයි කරලා ප්‍රොඩක්ට් මෙන්න මේ විදිහට ටැප් කරන්න. එහෙම නැතුව කොයිම වෙලාවකවත් අර ක්‍රීම් එකක් ගන්න වගේ මසාජ් කරන්න එපා. ඒක විටමින් සී සිරම් වල සාමාන්‍ය වෙන සිරම් එකක ගත්තොත් ඒගොල්ලෝ ඒක සඳහන් කරනවා මේ විදිහට මසාජ් කරන්න ඕනේ කියලා. හැබැයි අපි විටමින් සී සිරම් එකක ඒ විදිහට මසාජ් කරන්නේ නැහැ. මොකද ඒක රසණයක් ඇවිල්ලා මේකේ තියෙන ඔක්කොම අර ගුණේ නැති වෙලා යනවා ඔක්සිඩයිට් වෙන නිසා. මෙන්න මේ විදිහට පොඩ්ඩක් අර ඒසකට තට්ටු ගන්නවා වගේ හොඳට ටැප් කරන්න. ඒ දෙය හොඳටම ප්‍රමාණවත්. එහෙම නැතුව අර මසාජ් කරන්න යන්න එපා. විනාඩි 5-6 විටමින් C සිරම් එක, විශේෂම මේ සිරම් එක. ඊළඟ දේ තමයි මේකට හම්බෙනවනේ ඔයගොල්ලෝ බොක්ස් එකක්. මේ ඔයගොල්ලෝ මේක ස්ටෝර් කරද්දී ඒ බොක්ස් එකේම තියන්න අවශ්‍ය වෙලාවට බොක්ස් එක ඕපන් කරලා අරගන්න. එහෙම නැත්නම් මේක විතරක් ඩිරෙක්ට්ලිම තියන්න එපා. ඒ බොක්ස් එකේම තියලා යූස් කරන එක ගොඩක් හොඳයි ඕනම් ප්‍රොඩක්ට් එකක්. හැබැයි විටමින් C එකක් විශේෂයෙන්ම මේ විදිහට හොඳට ස්ටෝර් කරලා තියන්න ආරක්ෂාකාරී. ඒ වගේම තමයි අවුව කෙලින්ම හිරු එළිය වැටෙන තැන්වල ස්ටෝර් කරන්න යන්න එපා. කවර් වෙන තැනක තියලා ඔයා මේක යූස් කරන්න. අනිත් දේ තමයි ඔයා මේක ෂොප් එකකින් ගන්නදී ගොඩක් ෂොප් වල මම දැකලා තියෙනවා යනම තැන විටමින් C තියෙන ප්‍රොඩක්ට් ස්ටෝර් කරලා තියෙනවා. ගොඩක් වෙලාවට
මේ ડોક્ટર රෂල් වල මම ඕන තරම් දැනලා දෙනවා යනවා දැන්. එතකොට ඇත්තටම මේක අපි ඒගොල්ලගේ ෂොප් එකට මේක එන්නේ සමහර මාස දෙක තුනකට කලින්. එතකොට අපි ගිහින් ගන්නෙ ලොකු කාලයකට පස්සේනේ. එතකොට මාස ගානක් අර අවුව වැඩිලා වැඩිලා මේකේ තියෙන ක්වලිටි එක බාල වෙනවා. ඒකට ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. අපිට එතකොටත් හොඳ රිසල්ට් එකක් ගන්න බෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ડોક્ટર රෂල් එකේ ප්‍රොඩක්ට් ගද්දී ටිකක් ඇතුළට වගේ වෙන්න, ඒ කියන ආවරණය වෙලා තියෙන තැනක, ඒ කියන්නේ හිරු වෙලිය වැටෙන්නේ නැති තැනක ස්ටෝ කරලා තියෙන ප්‍රොඩක්ට් එකක්ම අරගන්න. පොඩක් ඇතුළතින් තියෙන ප්‍රොඩක්ට් එක, එමත්වර හිරු වෙලින් අන්තරින්ම වැදෙන තැනක තියෙන ප්‍රොඩක්ට් එකක් අරගන්න එපා. එතකොට තේරුමක් නැහැ. මොකද අපි සල්ලි දීලා ගන්න, එතකොට අපි හොඳම ප්‍රතිඵලය ගන්නවා, හොඳම දේ අරගන්න ඕනේ. ඒක නිසා ඊළඟදී තමයි මේක යොස් කරන කලින් වාගේ ෆේස් එක හොඳට ක්ලීන් කරගන්න. ඊට පස්සේ ටවල් ඩ්‍රයි කරලා ඉවර වෙලා මේකෙන් ඩ්‍රොප්ස් දෙකක් තුනක් වගේ අර මං කලින් කිව්ව විදිහට ඇප්ලයි කරන්න. ඊට පස්සේ ආයෙත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව හරිම ලස්සන ස්කින් කලර් එකක් ගන්න. මගේ ස්කින් එක මේ විදිහට මම හදාගද්දී මම ප්‍රොඩක්ට් කීපයක් යූස් කරා. ඒ අතර මේක ගැන මම විශේෂයෙන් මේ වීඩියෝ කතා කරන. ඒ වීඩියෝ ලින්ක් එක මම දාන්න ඔයගොල්ලෝ බලන්න. මොකද මම හොඳ නැත්තම් මේකෙන් බොටල්ස් 7ක් 8ක් 9ක් වගේ යූස් කරන්නේ නැහැ. කවදාවසම් මේ වගේ විශ්වාසයෙන් කතා කරන්නෙත් නැහැ. ඒගොල්ලෝගේ නයිට් ක්‍රීම් එකත් හොඳයි. හැබැයි ඒක ඉවර වෙනවා ටක් ගාලා. මාරම ඉක්මනට ඒක ඉවර වෙන නිසා තමයි මම මේක ගත්තේ ඒගොල්ලෝගේ. මොකද නයිට් ක්‍රීම් එක හරි ඉක්මනට විටමින් සී එක ඉක්මනට ඉවර වෙනවා හිතා ගන්න බැරි විදිහට. ඒ වගේම සූතින් ජෙල් එකත් හොඳයි. මම ඒ වගේනත් ඔයගොල්ලන්ට රිවියුස් දාන්නම්. ඔයගොල්ලන්ට මේක අරගෙන යූස් කරන්න පුළුවන් ස්කින් එකේ තියෙන ප්‍රශ්න වලට සහ මේකෙන් ස්කින් එක ඇත්තටම බ්‍රයිට්නින් වෙනවා. ඒ කියන්නේ ලස්සනට ස්කින් එකේ තියෙන ප්‍රශ්න නැති වුණාට පස්සේ ස්කින් එක ගොඩක් ක්ලියර් වෙනවා. අන්න ඊට පස්සේ ස්කින් එකට හොඳ කලර් එකක් ඇත්තට මේ ප්‍රොඩක්ට් එකෙන් එනවා. ඒ කියන්නේ තියෙන කලර් එකම හරිය ලස්සනට මේකෙන් වැඩි වෙනවා. ඒක ඔයගොල්ලෝ දන්නවා ඇති. ડોક્ટર රෂල් කියලා කියන්නේ මේ වේදී යූස් නොකරපු කෙනෙක් නැහැ. ඒ තාටම හැම කෙනෙක්ම යූස් කරලා තියෙනවා. සහ අදටත් මේ ප්‍රොඩක්ට් යූස් කරනවා ගොඩක් අය. මොකද මේකේ රිසල්ට් ගොඩක් හොඳයි. අපිට හරිය විශ්වාසයෙන් අරගෙන මේ ප්‍රොඩක්ට් යූස් කරන්න පුළුවන් නිසා. ඉතින් ඔයගොල්ලෝ මම කිව්ව හැම උපදෙසක්ම මතක තියාගෙන මේක යූස් කරලා බලන්න. අනිවාර්යයෙන්ම හොඳම රිසල්ට් තියෙනවා. මේක ඔයගොල්ලන්ට ඊට අමතරව යූස් කරන්න පුළුවන් ගොඩක් වට ඇතැම්මගේ ස්කින් එක ඩ්‍රයි වෙලා තියෙනවා, ඩල් වෙලා තියෙන වගේම ඉරි තියෙනවානේ. ඒ කියන්නේ රැළිය තියලා තියෙන කට දෙපැත්තේ ඇස්සට වගේ මෙන්න මේ තත්ත්ව වලටත් හොඳටම ඔයගොල්ලන්ට මේක යූස් කරන්න පුළුවන්. පුළුවන් නම් රේන්ජ් එක මොනවා ට්‍රයි කරලා බලන්න. ගොඩක් හොඳයි ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්. එහෙනම් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. මගේ වීඩියෝ එක කියන්නේ මගේ රෙකමෙන්ඩේෂන් එකකට එතන ස්කින් කලර් එක වැඩි කරගන්න කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන් මේක ට්‍රයි කරලා බලන්න. ප්‍රශ්නයක් නැහැ. කාලයක් යූස් කරන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක්. සහ මගේ මේක යූස් කරද්දී පිම්පල්ස් එහෙමනම් ආවේ නැහැ. පිම්පල්ස් ඇක්නේ කිසිම දෙයක් ආවේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව නෝමල් විදිහට ස්කින් එක තිබ්බා. ඉතින් යස් කරන්න නම් රිසල්ට් එක කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් හැම කෙනෙක්ම පරිස්සමෙන් ඉන්න.